මුළු ලෝකයක් ඇය දෙස බලාගෙන සිටිනවා. ඇය තමන්ට පළමු තම රටගෙන සිටිනවා. අපටත් ඇය වැනි නායිකාවක් සිටියා නම් හොඳයි කියලා අපිට හිතෙනවා. අපි වගේම ලෝකයේ අනෙක් රටවලුත් ඇය වගේ නායිකාවක්, ඇය වගේ නායකයෙක් බලාපොරොත්තුවෙන් සිටිනවා. අපිට ඒ දේ සිහිනයක් වුණාට නවසීලන්තය ඒ සිහිනය සැබෑව දකිනවා. ඉතින් මේ කතාව නවසීලන්තයේ අගමැතිනිය ජසින්ඩා ආඩන් ගැනයි. මෙතෙක් ලොව බිහි වූ නියම නායිකාව ලෙසින් ඇය කිරුළු පළඳිලා තිබෙනවා. Don't let racism exist. Let New Zealand be a place where there is no tolerance for racism. අපි දන්නවා දේශපාලනයට පිවිසෙද්දී මිනිසුන්ට විවිධ බලාපොරොත්තු දේශපාලන නායකින් දෙනවා. ජනතාව වෙනුවෙන් කැපවෙනවා කියලා කියනවා. නමුත් තම පදවිය ලබාගත්තට පස්සේ ඔවුන්ට ජනතාව අමතක වෙනවා. ජනතාවට වඩා අඩි නෙවෙයි ගව් ගණනක් ඉහළින් තමයි දේශපාලකයා ගමන් කරන්නේ. නමුත් ජසින්ඩා එහෙම නෙවෙයි. ඇය එදත් ජනතාව සමගයි. අදත් ජනතාව සමගයි. නවසීලන්තය ඉතා අසීරු බාධක රාශියකට මුහුණ දුන්නා. විටක ජාතිවාදී ත්‍රස්තවාදියෙකු විසින් මුස්ලිම් සංහාරයක් සිදු කරා. ඒ වගේම ගිනි කඳු පතිත වෙලා විශාල හානියක් සිදු වුණා. නමුත් ඒ සිදුවුණු හානින් තුලින් ජසින්ඩා නැමැති මාණික්කය විද්‍යාමාන වුණා. ඉතින් ජනතාව අසීරුතාව හමුවේදී ඇය ජනතාව වෙනුවෙන්ම සිටියා. කොවිඩ් වසංගතයෙන් එය දුරලූ රාජ්‍ය බවට නවසීලන්තය පත් වුණා. ඊළඟට යළිත් ඩෙල්ටා ප්‍රභේදයේ හිස ඔසවද්දී එක ආසාදිතයෙක් හමු වූ පමණින් මුළු රටම වසා දැම්මා. ජනතාවගේ අත්‍යවශ්‍යතාවන්, ජනතාවට අවශ්‍ය දේවන් රජය විසින් සලසන බවට ඇය දබා දුන් ප්‍රතිඥාව එලෙසම ඇය ඉටු කළා. ඉතින් ඇය කාන්තාවක්. නමුත් අප රටේ බහුතරයක් රාජ්‍ය නායකයෝ පිරිමි. අප රටේ වගේම අසල්වැසි රාජ්‍යවලත් ඇමරිකාවෙත් බහුතරයක් පිරිමින් තමයි රාජ්‍ය නායකයෝ වුණේ. නමුත් නවසීලන්තය වගේ මිනිස්සුන්ට සතුටින් ප්‍රීතිමත් ලෙස කටයුතු කරන්නට අවස්ථාවක් අනෙක් රටවලින් ලැබුණේ නැහැ. මොකද රාජ්‍ය තාන්ත්‍රණය අරන් යන රාජ්‍ය නායකයට පුළුවන් ඔහු නියම කොන්ද පණ තියෙන නායකයෙක් නම් රටක් ජනතාවක් වෙනස් කරන්නට. ඉතින් ජසින්ඩා ඒ දේ ඉටු කරා. ඒ වෙනුවෙනුයි මේ ගෞරවය නවසීලන්ත රාජ්‍ය නායිකාව ජසින්ඩා ආඩන් වෙනුවෙන්.